අයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් තවත් සුපිරිම රෙසිපි එකක් ඔයාලට මම අද ගෙනාවා. බිත්තර මස් මාළු නැතුව එළවල වලින් විතරක් සුපිරිම රසකට ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්න හැටි අද මම ඔයාලට කියලා දෙනවා. ඇත්තට මේක ගොඩක් රස සුපිරිම රෙසිපි එකක්. අපි බලමු මේක ගොඩක් රසට ඉක්මනටම ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා channel එකට අලුත් නම් channel එක subscribe කරන්න, bell එකටත් පොල්ලකින් ගහගෙන අපි වැඩේ පටන් ගමු. මෙතන තියෙනවා උයාගෙන නිවාගත්ත කීරි සම්බපත් පිගාන. මම මේක උයා ගන්නකොට එන්න සල් කරපු නිටි දාලා බත් එක සුගඳවත් කරගත්තා. ඒ වගේම රසවත් කරගත්තා. ඊට අමතරව බත් එක කැටි ගහෙන්නේ නැති වෙන්න උයා ගන්න මම තෙල් චුට්ටකුත් දාගත්තා. ඒ විදිහට වලත් බත් එක ලැස්ති කරගන්න. ඊට අමතර මේතර ලොකු ලුණු ගෙඩියකින් කෑල්ලක් කපාගෙන තියෙනවා. එතකොට කැරට් ලීක්ස් ගෝවා. ඒ වගේම අපිට අත්‍යවශ්‍යයි ඉංග්‍රීසි සුදු ලුණු. ඒ ටික ලැස්ති කරගෙන ඊට අමතරව සෝයා සෝස්, තක්කාලි සෝස් 3-5 ගම්මිරිස් කොළ ලැස්ති කරගන්න ඕන. ලුණු අපිට රස අනුව දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට තාච්චල් ලිපේ තියලා තෙල් ටික රත් වුණාන් පස්සේ අපි ඉංග්‍රීසි සුදු ලුණු මේකට දා ගන්න ඕන. ඔයාලා තෙල් ටික එළවලු ගන්න ඕන. එළවලු තෙල් වලින් ගන්න ඕන නම් ගොඩක් හොඳයි. මේ වෙලාවේදී ඉංග්‍රීසි සුදු ලුණු වැදිද්දී සුපිරි සුවඳක් එනවා. ඒ සුවඳ දෙද්දිම අපේ ලුණු ගෙඩියත් මේකට දා ගන්නවා. චයිනීස් එකේ විදිහටම එක් ෆ්‍රයිඩ් රයිස් එකක් හදන හැටි, chicken ෆ්‍රයිඩ් රයිස් එකක් හදන හැටි ආතල් කිචන් එකේ තියෙනවා. ඔයාලා ඒකටත් බලන්න. ඊට පස්සේ ලුණු ටික බෙදුනන් පස්සේ මේ විදිහට ගෝව ටික දා ගන්නවා. ඔයාලට අවශ්‍ය නම් ගෝවා, ලීක්ස්, කැරට් වලට අමතරව බෝංචි ඊට පස්සේ අල බෙදලා එහෙම දා ගන්න පුළුවන්. ගෝව ටිකත් බෙදුනන් පස්සේ අපි ඒකට දා ගන්නවා අපේ කැරට් ටික. ඇත්තට මේක චයිනීස් එකකින් ගන්න එළවලු ෆ්‍රයිඩ් රයිස් එකක් වගේමයි, වෙජිටබල් ෆ්‍රයිඩ් රයිස් එකක් වගේමයි. ඒ ටිකත් හොඳට බෙදුනන් පස්සේ අපේ බත් එක මේ විදිහට දා ගන්නවා. බත් එක අනිවාර්යෙන් ඔයාලා නිවලා ගන්න. එහෙම නැතුනොත් අපි දාන සෝස් වර්ග අපේ බත් වලට හොඳට වදින්නේ නැහැ. එහෙම වුණොත් බත් එක රස වෙන්නේ නැහැ. අපේ එළවලු ෆ්‍රයිඩ් රයිස් එකට එහෙම නැත්නම් වෙජිටබල් ෆ්‍රයිඩ් රයිස් එකට අනිවාර්යෙන්ම ගම්මිරිස් කුඩු ඕන. ගම්මිරිස් කුඩු නැත්නම් කෑලි මිරිස් ටිකක් හරි දා ගන්න ඕන. ඊට අමතරව සෝයා සෝස්, තක්කාලි සෝස් ඒ දෙක අනිවාර්යෙන්ම ඕන. අපි මේකට ස්ටොක් පවුඩර් දාන්නේ නැහැ, බිත්තර දාන්නේ නැහැ. ඉහින්දි වගේ දේවල් වලින් තමයි අපි රස වැඩි කරගන්නේ. චයිනීස් වල නම් සාමාන්‍යයෙන් මේකට අජිනමොටොත් දානවා. අජිනමොටෝ අපිට මොටෝ අපි ඊට පස්සේ බත් එක හොඳට විනාඩි 2ක් විතර බෙදුනන් පස්සේ ඒකට ලුණු දා ගන්නවා. ඒ වගේම බත් එක තවත් රසවත් කරන්න 3-5 කුඩු තේන්දි භාගයක් විතර දානවා. ඔයාලට බත් කිලෝ එකකට රෙසිපි එක පල්ලෙහෙන් ඇති එකකින් අරගන්න. ඊට පස්සේ අපි තක්කාලි සෝස්, සෝයා සෝස් ඒ ටිකත් එකතු කරගන්නවා. ඒ ඔක්කොම එකතු කරලා ඉවරුනන් පස්සේ මේක හොඳට රත් කරගන්න ඕන. සෝස් වර්ග දාලා මම මෙතනදී ගම්මිරිස් කුඩු ටිකක් දාගත්ත එක පේන්නේ හරියට වීඩියෝ එකේ. මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕන දැන්. සාමාන්‍ය ෆ්‍රයිඩ් රයිස් එකක් හදනකොට අපි වැඩි ගින්දරක තමයි මේක හදන්නේ. එතකොට තමයි අපි දාන සෝස් වර්ග එතකොට අනිත් දේවල් හොඳට බත්තට වලට වදින්නේ. එතකොට තමයි අපේ රයිස් එක ගොඩක් රස වෙන්නේ. විනාඩි 3ක් විතර අපි හොඳට රත් කරගෙන අපි ඒකට අපේ ලීක්ස් දානවා. ඔයාලට ඕන ලුණු කොළ දාන්න පුළුවන්. ලුණු කොළ දැම්මන් පස්සේ තවත් රසයි. ඔරිජිනල් රෙස්ටොරන්ට් එකේ විදියටම ෆ්‍රයිඩ් රයිස් එකක් හදන හැටි, ඒ කියන්නේ එක් ෆ්‍රයිඩ් රයිස් එකක් හදන හැටි ආතල් කිචන් එකේ තියෙන එකත් බලන්න කියලා ආයෙත් ආරාධනා කරනවා. ඔයාලට අවශ්‍ය රෙසිපිස් තියෙනවා නම් ඒකත් පල්ලෙන් කමෙන්ට් එකකින් දාන්න. මේ ෆ්‍රයිඩ් රයිස් එක තවත් රස වෙනවා. channel එක subscribe කරලා, like කරලා, comment කරලා, share කරොත් එහෙනම් ඒකත් කරලා අනිවාර්යෙන් මේක හදලා මට කියන්න කොහොමද කියලා රස. ඔයාලා හාල් එක ගනිද්දී අරලී සම්බා, කීරි සම්බා එහෙම නැත්නම් බාස්මති වගේ රයිස් වලට හොඳ හාල් වර්ගයක් ගන්න. හැම එකකින්ම රයිස් එක රස වෙන්නේ නැහැ. මට මේ රයිස් එක හදාගන්න විනාඩි 5ක් විතර ගියා. දැන් වලට පේන හොඳට දුම් පිට වෙනවා. හොඳ සුපිරිම ලුක් එකක් තියෙනවා දැන් මේකේ. විනාඩි 5කට විතර පස්සේ මම මේක ටිපින් අයින් කරගන්නවා. ඉතින් අපි හදාගත්ත වෙජිටබල් ෆ්‍රයිඩ් රයිස් එක ඇත්තටම සුපිරිම රසකට තියෙනවා. ඔයාලත් මේ විදිහටම හදලා බලන්න. රස කොහොමද කියලා කමෙන්ට් එකකින් දාන්න. එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම බුස්සරණයි. දීපීට